ඔන්න එහෙනම් සාදරයෙන් කියලා පිළිගන්නවා මගේ ටෙක් යාළුවෝ ඔක්කොම ටෙක් පොඩ්ඩා YouTube channel එකට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ unboxing video එකක්. මේක තමයි මම අලුතෙන් ගත්ත hot air station එක. මම හිතුවා මේක unboxing video එකක් කරා නම් හොඳයි කියලා. හරි. එහෙනම් අපි වැඩි කතා නැතුව unboxing video එකට යමු. මේක තමයි මගේ hot air station එක. මම මේක unbox කරලා එහෙම මුකුත් නැහැ. මම ඉස්සෙල්ලම hot air station එක ගැන කියන්නම්. මේක quick brand එකෙන් එන hot air station එකක්. model number එක තමයි 857 DW+ කියන model එක. හරි අපි ඉස්සෙල්ලම hot air station එක unbox කරගමු. එන්නම් හරි කියලා හිතනවා. අපි බලමු ආයෙත් එතන. හරියට හරි. මේ තියෙන්නේ අපේ hot air station එක SMD REWORK station. ඉස්සෙල්ලාම බලන්න පුළුවන් අපිට user manual එක අපිට මේ hot air station එකේ. අනිවාර්යෙන් ඔයාලට දෙයක් කියන්න තියෙනවා. ඔයාලා යම් කිසි උපකරණයක් ගත්තම අනිවාර්යෙන් user manual එක කියන දේවල් පොඩ්ඩක් බලන්න. කාලේ ගොඩක් වැදගත් වෙයි. මේ දාලා තියෙනවා watt මම දැන් පේනවා. ඔව් පේනවනේ. watt 580 කියලා මේකේ power එක. මේක ඉන්ස්ටෝලේෂන් කරන හැටි මේකට දාලා තියෙනවා. හරි අපි දැන් මේ user manual එක පැත්තකින් තියලා අපේ hot air station එක අපි එළියට අරන් බලමු. හරි ඊට කලින් කියන්න තියෙන වලට විශේෂ දෙයක් අපිට මේකේ බලා ගන්න පුළුවන් nozzles 1 2 3 4 nozzles 4ක් අපිට මේකේ ලබා දීලා තියෙනවා. මේක නම් පට්ටම වටිනවා. අපේ එක IC සාමාන්‍ය IC ප්‍රමාණය අනුව අපිට මේ nozzle එක මාරු කරලා අපිට වැඩේ කරගන්න පුළුවන්. ඒක නම් මාරම වටිනවා. අපි මේකේ දෙක තුනක් ඊටම බලමු. මේක මේ තියෙන එකක් මේක කොහොමද තියෙන්නේ dimension 6.4 mm. එතකොට මෙන්න මේක පොඩි එකක්. පේනව නේද? ඔව්. ඒක 2.5 mm. මේක 8.4. එතකොට එකක් තියෙනවා මේක 12.7 diameter එක. හරි අපි දැන් මේ හතර බෑක් එකට දාගමු. මේ හතර පැත්තෙන් කියලා අපි කව පොඩ්ඩක් ඇතුළට යමු. ඊට පස්සේ මේ අපේ හැන්ඩල් එක තියෙන පොඩි කෑල්ල තියෙනවා. අපි මේකත් පැත්තකින් තියාගෙන අපි ඇතුළට ගිහිල්ලා බලමු. හරි අපිට දැන් බලන්න පුළුවන් අපේ hot air station එක. අපි දැන් මේක එළියට ගමු. ඒතරගෙන බරෙන් ගොඩක් අඩුයි. හරි අපි දැන් box එක පොඩ්ඩක් එළියෙන් තියාගමු. මේ දෙකත් පොඩ්ඩක් අයිනකින් තියන්නම්. අපි බලමු දැන්. power cord එක හරි. ඊට පස්සේ මේ පොඩි තින් එක අන් කරගමු. මොඩල් එකේ තියෙන මේකත් පැත්තකින් තියාගමු මේ පොඩි තින් කවර ටික. වව් මේක නම් නියමයි. නියමයි කියන්නේ බිල්ඩ් ක්වොලිටි එක අපි අතට අල්ලලා බැලුවම පස්සේ මේ රබර් එක මාර ක්වොලිටියක් අපිට දැනෙනවා.
මේකේ තමයි හීටර් එක තියෙන්නේ මේක ඇතුලේ. හෝස් එක නම් අතරම බිල්ඩ් ක්වොලිටිය ගොඩක්ම හොඳයි. මේකේ බෑක් සයිඩ් එකේ ඊට පස්සේ තියෙනවා ගහලා ඇම්පියර් 3ක ෆියුස් එකක් තියෙනවා කියලා. ඒ වගේම වොට් 580ක වොට් 580ක් කියලා දාලා තියෙනවා. මම හිතන්නේ පේනවද කියලා මේක. මේ වලට බලන්න පුළුවන්. මම ඉස්සරහින් පෙන්නන්නම්. මේ තියෙන්නේ quick 857 DW plus කියන මොඩල් hot air station එක. මේ තියෙන quick brand එකේ මේ quick එකේ original ස්ටිකර් එකක් මේකේ තියෙනවා. මේ power button එක. ඊට පස්සේ මේ තියෙන air controlling knob එක. මේක temperature controlling Celsius අංශක 100 ඉඳලා 450 දක්වා අපිට මේකෙදි temperature control කරන්න පුළුවන්. අපිට air control එක maximum 8 දක්වා කියන්නේ මේකට දාලා තියෙනවා 1 to 8 ස්පීඩ් එක air control ස්පීඩ් එක මේක වෙනස් කරන්න පුළුවන් කියලා. හරි අපි දැන් මේක පොඩ්ඩක් පැත්තකින් තියලා අපි box එකේ තාම මොනවද තියෙන කියලා බලමු. මේ තියෙන්නේ අයලා බලා ගන්න පුළුවන්. ඒක මේකේ තව වැදගත් දෙයක් තියෙනවා. ඒක අපිට එල්ලගෙන කොහට හරි අගේ පොඩි හැන්ඩල් එකකුත් දීලා තියෙනවා. ඒකත් ගොඩක් හොඳයි. බිල්ඩ් ක්වොලිටිය නම් මාරයි. බිල්ඩ් ක්වොලිටිය ගොඩක්ම හොඳයි. මෙටල් ප්ලේට් එකක් තමයි තියෙන්නේ. අපි මේක ඔන් කරලා බලමු තව ටිකකින්. ඊ පොඩ්ඩක් මේක පැත්තකින් තියලා box එකේ තව මොනවද තියෙන්නේ කියලා අපි බලමු. ඊට පස්සේ බිල් එක පැත්තකින් තියමු. මම තව ටූයිස් එකක් ඕඩර් කරා. මේක මම වෙනමයි ඕඩර් කරේ. ඒක අපි පැත්තකින් තියමු දැනට. ඊරෙන්න වෙන මොකුත් නැහැ. ටූයිස් එකත් පැත්තකින් තියමු. අපි මේ ඔක්කොම පැත්තකින් තියලා අපි ඉස්සෙල්ලම ඊළඟට අරගමු. හරි අපි දැන් මේකේ මේ හැන්ඩල් එක තියාගන්න පුළුවන්. මේ කෑල්ල අපි සෙට් කරමු. ඇත්තටම quick brand එකේ hot air station ගොඩක් quality හොයලා බලපු විදියට ඉස්සෙල්ලා මේ කෑල්ල අපි කරගන්න පුළුවන්. මේකේ ෆන්ක්ෂන් එකක් තියෙනවා. මේක තියෙනකොට මේක ස්ලීප් අවස්ථාවෙත් තමයි ස්ලීප් මෝඩ් එකෙත් තමයි තියෙන්නේ. අපි මේක හැන්ඩල් එක ගත්තම තමයි ස්ටේෂන් එක hot air station එක ඔන්න වෙන්නේ. අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. මේකෙත් තව බලන්න පුළුවන්. අපිට මේක කැමති පැත්තකට මම හිතන්නේ මේක හයි කරන්න පුළුවන්. මොකද දෙයක් තමයි තියෙන්නේ. ඔව්. මේක කැමති පැත්තකට මේක අපිට හයි කරන්න පුළුවන්. වමට ඕන නම් වමට. දකුණට ඕන නම් දකුණට. එතන මේක ගොඩක් වටිනවා. අපි පවර් කෝඩ් එකේ මේකත් අපි අයින් කරගමු. මට පොඩි ප්‍රශ්නයක් එනවා. මේකට ගහන්න පුළුවන් පොඩි මල්ටිප්ලග් එකක් මට හොයාගන්න වෙනවා. මගේ මල්ටියට මේක ප්ලග් කරන්න බෑ. හරි ඒක පැත්තෙන් තියලා මේක හයි කරගමුකෝ. මේක දකුණු පැත්තට හයි කරගන්නවා. ඉස්සෙල්ලා මම හරි මම මේ දකුණු පැත්තේ තියෙන ස්ක්‍රූ දෙක මම ගන්න කාන්දම් මේක කාන්දම් පොඩි මැග්නටික් ගතියක් තියෙනවා. අපි දැන් මේක සෙට් කරමු මේකට. ඒක නම් මාරයි. ඒ කියන්නේ මේක අපි හැන්ඩල් එක මේක ලං කරනකොට මේක අපිට ඉක්මනට මේක තියාගන්න පුළුවන්. කියන්නේ ඇදලා ගන්නවා මැග්නටික් ෆීල්ඩ් එකකින් හින්දා.
වැටෙන්න බලන්න ඉන්න ලේසියෙන් මේක ලොක් වෙනවා ඇත්තටම. හරි මේකේ මේ පැත්තෙන් දෙකත් පොඩ්ඩක් අත කරගෙන ඉමු. මේක ඇත්තට අපිට හරි මේක මම නොසල් එකකුත් අපි මේකට සම්බන්ධ කරමු. පොඩ්ඩක් බලමු මේක ඔන් කරලා. ලොකු නොසල් එකක් ගන්න මේක 12 point එකද? ඔව් 12.7 නොසල් එක. මේකත් අපි මේකට සෙට් කරගමු. හරි අපි එළියට ගමු නොසල් එක. හරි අපි දැන් හැන්ඩල් එකට නොසල් එක ෆික්ස් කරගත්තා. හරි දැන් මම මේක ඉස්සරහින් මම මේක වීඩියෝ වලට ගේන්නම් මේ විදිහට නැතුව ඊට කලින් මම මේකට මල්ටියක් හොයන් එන්න ඕන. හරි ඒකත් මම හොයාගෙන ආවිල්ලා වීඩියෝ එක ඉස්සරහින් ඉස්සරහ ෂූට් එකකින් මම එන්නම්. හරි මම මේක දැන් ඔයාලට පෙන්වන්න ඕන හින්දා මේ දැනට తాවකාලිකව මම මේ පොඩි මල්ටි ප්ලග් කැටයකට සෙට් කරගත්තා. ඇත්තටම කියනවා නම් මේ වගේ ඒවට සෙට් කරලා අපි මේ වගේ උපකරණ පාවිච්චි කරන හොඳ නැහැ. ඒකට හේතුව සාමාන්‍යයෙන් හීටින් එක නිසා කියන ලොකු පවයක් අදින හින්දා මේ කැට උණු වෙලා මෙච්චර හොඳ බිල්ඩ් ක්වොලිටි ඒව නෙමෙයි. ඇත්තටම මම මේකට පස්සේ මම කකරි කොමේක අයින් කරලා වෙන සොකට් එකක් හරි මම මේකදී පාවිච්චි කරනවා. දැනට මේ ඔයාලට පෙන්වන්න ඕන හින්දා විතරක් මම මේක පොඩි සොකට් එකකට මම මේක ප්ලග් කරගත්තා. හරි අපි දැන් මම වීඩියෝ එක ඉස්සරහින් ඉදිරියෙන් ගේන්නම් ඔයාලට මේක හොඳටම පේන්න. හරි අපි මේ වීඩියෝ කොටසට යමු. හරි දැන් ඔයාලට මේ බලන්න පුළුවන් වෙන්නේ ඉස්සරහින් පේන විදිය හොට් ස්ටේෂන් එක නැත්නම් SMD REWORK ස්ටේෂන් එක. හරි අපි දැන් මේක පවර් ඔන් කරලා බලමු කොහොමද කියලා. මේක ප්ලග් කරගන්නම්. ප්ලග් කරගත්තා. ඔයාලට මේක පේනවා ඇති. ඔව් පේනවා. ඔව් පේන විදිහට. එතකොට අපිට මේකින් මෙයා කන්ට්‍රෝල් කියන knob එකෙන් අපිට එයා එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම මේ මම ලං කරලා පෙන්නන්නම්. උඩ අතනදි පෙන්නුවා. ආයි පෙන්නන්නම්. එතනදි මෙයා කන්ට්‍රෝලර් කියන එකකින් අපිට එයා එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඊට පස්සේ මේකෙන් ටෙම්පරේචර් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. හරි අපි දැන් බලමු. හරි. මේකට පියාල එක හතරටම තියන්න හීට් එක අඩුම කරලා තියෙන්නේ. ඊට පස්සේ මම දැන් ඔන් කරගන්නවා. පේනව නේද? හරි. සීය වැඩිලා පොඩි ඉරි කැඩි තුනක් වැඩිලා තියෙනවා. ඒ කියන්නේ මේක ස්ලීප් අවස්ථාවක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මම මේක හැන්ඩල් එක මෙතනින් ඉස්සුවොත් තමයි මේක එයා ඔන් වෙන්න ගන්න. හරි. මම බලන්න පුළුවන් හීට් එක ක්‍රමයෙන් වැඩි වෙන ආකාරය. මම දැන් ටෙම්පරේචර් එක පොඩ්ඩක් 152කට වගේ වැඩි කරගත්තා. හරි. තෝගියන මේක මාර ස්මූත් එයා එකක් අපිට වෙනවා. මාර ස්මූත් මෙයා එකක්. මම අර කැමරාවකට ඒක පොඩ්ඩක් අඩු කරලා මම අර මේකේ මයික් එකට එයා කන්ට්‍රෝල් එක ඇහෙන්න විදියට හදන්නම්. මේ එයා එක අඩුම මම දැන් වැඩි කරනවා. හරි මම හිතන්නේ දැන් ඔයාලට ඇහෙන්න ඇති කියලා මේ එයා කන්ට්‍රෝලින් සවුන්ඩ් එක මාරම ස්මූත්. ඒතරම නියමයි.
ටෙම්පරේචර් එකක් වැඩි කරන්නම්කෝ බලන්න 300ට වගේ. එහෙම ඒක ඉක්මනට එනවා. දැන් මම මේක 225ට වගේ මම ටෙම්පරේචර් වැඩි කරලා තියෙන්නේ. දැන් මම මේකේ හැන්ඩල් එක තියෙන මේ පොඩි කෑල්ල තියෙනවා. ඒතර බලන්න ඔයාලා වෙන දේ බලන්න. හරි දැන් ක්‍රමයෙන් මෙයා හීට් එක අඩු කරනවා. අඩු කළා මෙයා ස්ලීප් අවස්ථාවට නැවතත් එනවා. බලමු. 115යි. හරි. එයා ක්‍රමයෙන් හීට් එක අඩු වෙලා එයා ස්ලීප් වෙලා ගියා. හරි නැවතත් දැන් මම මේක හැන්ඩල් එක උස්සලා ගත්තොත් මෙයා තිවිච්ච හීට් එකට නැවතත් ඔටෝ මෙයා එනවා. ඊටවත් ඉක්මනින්ම හීට් එකට එනවා. මොකද හීට් එකක් තියෙනවා. හරි මේක තමයි අලුතෙන් ගත්ත hot air station එක. හරි අපි එහෙනම් තවත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඊළඟට හමු වෙමු. ඔයාලට විශේෂයෙන් දෙයක් කියන්න තියෙනවා මගේ ටෙක් පොඩ්ඩා YouTube channel එක ඔයාලා subscribe කරන්න. එතකොට ඔයාලට මම කියන වීඩියෝ බලන්න පුළුවන් වෙයි. ඒ වගේම අලුත් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙයි. මගේ ටෙක් පොඩ්ඩා YouTube channel එක subscribe කරලා තිබුණොත් එහෙනම් අපි මේ වගේ කියන තවත් ටෙක් වීඩියෝ එකක් නැත්නම් unboxing review වීඩියෝ එකක් අපි එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.